මම තරිදු ඩුවරගෙදර මාධ්‍යවේදියෙක් සහ ක්‍රියාකාරකයෙක් ගොල් ෆේසගේ අරගල ඉඳපු කෙනෙක් මහි තනන්නේ අදනම තමයි මට මෙතට ආරාධන කළේ. මේ ආරාධනය ඇතරම මට ගත්තවදම අපි කතා කරන්නේ අභිමානී පාගමන ගැන. මේක මගේ ජීවිතයක විදිහක අභිමානවත්ම මොහොතක්. මේ රටේ LGBTQ ප්‍රජාව, සිංහලෙන් මං හිතන් අපට කියන බල සමකාමී සංක්‍රාන්ත සමාජභාවී ප්‍රජාව නියෝජනය කරන මේ අපේ තරුණ අපේ මිතුරන් කණ්ඩායම විශ්වාස කරලා තියෙනවා තමන්ගේ සාමූහිකත්වය, තමන්ගේ ප්‍රයිට් මාච් එක වෙනුවෙන් කතා කරන්න මම සුදුස්සෙක් කියලා. ඒක මට පුද්ගලිකව අභිමානයක් දැනෙන මොහොතක්. මේක ලෝක ඉතිහාසයේ ඓතිහාසිකම් සටන් අතර ඉතාම වයිවර්ණ, ඉතාම බලගතු සහ ජයග්‍රාහී සටන් ව්‍යාපාරයක් ලෝකේ පුරා ක්‍රියාත්මක වෙච්ච එකක්. මේකේ තියෙන වයිවර්ණ බව, මේකේ තියෙන නර්තනීය බව, මේකේ තියෙන සඳර්ශනීය බවෙන් ඇස් දෙක රවට්ට ගන්න එපා. මේක අරගලයක්, මේක සටනක්, මේක සඳර්ශනයක් නෙවෙයි. 1969 ජුනි 28 වෙනිදා නිව්යෝක් සිටි එකේ තිබුණු ස්ටෝන් වෝල් කියන රාත්‍රියවන්හලට රාත්‍රී කාලයේ කඩාවැදුණු පොලිසිය, දිගින් දිගටම පොලිසිය මෙවැනි තැන්වලට කඩාවැදලා ඒ වෙද්දී ඇමරිකාවේ නීති විරෝධී වෙච්ච මේ ලිංගික අනන්‍යතාවන් සහ තමන්ගේ අයිතිවාසිකම් ලිංගික අනන්‍යතාව මත පදනම් වෙච්ච අයිතිවාසිකම් අහිමි කිරීම වලට විරුද්ධව පළවෙනි වතාවට පොලිසිය හැමදාම කඩාවැදිනවා, හිංසා කරනවා. මේ කියන ජුනි 28 වෙනිදා වුන් තවදුරටත් හැමදාම පොලිසියෙන් හිරවෙච්ච අය පොලිසිය එදා හිර කරගන්නවා වන්හලේ. ඉතාම ජයග්‍රාහි විදිහට පළවෙනි වතාවට ඔවුන් පොලිසියත් අඩංගුවට අරගෙන දවස් ගණනාවක් ඇදෙන දැවැන්ත සටනක් කරනවා. එදා ඔවුන් තමන්ගේ අභිමානය වෙනුවෙන්, ප්‍රයිඩ් එක වෙනුවෙන්, තමන් කවුද කියන එක මත බය නැතුව කිසිම ආයතනකට යටත් නොවි ඉන්න තමන්ගේ සටන ආරම්භ කරනවා. ඒක නූතන මේ ප්‍රයිඩ් මූමන්ට් එකේ තීරණාත්මකම මොහොතක්. එතනින් බිහිවෙච්ච මාෂාපි ජොන්සන්, සිල්වියා ලිවේරා ඇතුළු ඒ ආකර්ෂණීය ප්‍රබල සටන්කාමී කණ්ඩායම් ඔවුන්ගේ තමන්ගේ සටන වයිවර්ණ විදිහට, සඳර්ශනීය විදිහට, බලගත්තු විදිහට ස්ථාපිත කරන ඔවුන් කියනවා අපි ඉන්නවා කියන එක බාරගන්න ලෑස්ති වෙන්න ඔබට කරන්න දෙයක් නැහැ කියලා. අද මම මෙතනට සහභාගි වීම මේ ලිංගික ප්‍රජාව, මේ ලිංගික අනන්‍යතා ප්‍රජාව නියෝජනය නොකරන කෙනෙක් විදිහට මම පැමිණීම අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ සටන පැවතිලා තියෙන්නේ අපි ඉන්නවා, ඔබට කරන්න දෙයක් නැහැ, ඔබට අපිව බාරගන්න වෙනවා කියන දේ තමන්ගේ අයිතිය පිළිබඳ සටනක ගමනක් තමයි මේ පාගමන තුළ තිබෙන්නේ. ඒ පොලිස් හිංසනයට රහි දැවැන්ත සටනක් එදා ආරම්භ වුණේ විශේෂයෙන්ම. එතනින් එහාට ගියපු සමාජයේ ඒ වෙද්දි කළු ජාතික අයිතිවාසිකම් සටන් තිබුණ මේ සියල්ල එක ගැට ගැහිච්ච සටනක් විදිහට ආරම්භ වෙච්ච සටනක් මේක. ඉතින් ලෝකේ පුරා අද දක්වා ඇදීන්නේ ඒ සටන්. ඉතින් මේක අර සරල සඳර්ශනයක් නෙවෙයි, ඒකේ තියෙන වයිවර්ණ බවෙන් ඇස් දෙක රවට ගන්න එපා. දෙවෙනි එක, ඇයි අපි මේකට සහයෝගය දක්වන්නේ, ඇයි මේක තිබිය යුත්තේ, මොකක්ද මේක අද කිරීමේ වැදගත්කම කියන එක අපි කතා කරන්න ඕනේ. අපි මිනිසුන්ට තේරුම් ගන්න අමාරු දේවල් අපි දන්න. පහුගිය සතියේ තිබුණු දෙමළ ප්‍රජාව ලංකාවේ වේදනාවෙන් කංජි කෝප්පය, කැඳ කෝප්පය ගනිද්දී ඒක ඇයි කරන්නේ කියන එක අනවබෝධයම තව කෙනෙක්ට ඒ ගැන විරෝධයක් ඇති වෙන්න හේතුවක් වෙනවා. යම් කෙනෙක් යම් දෙයක් කරන්න ඇයි කියන එක තේරුම් නොගැනීම. එතකොට මේ වයිවර්ණ බව, මේ සඳර්ශනීය බව, තමන්ගේ අනන්‍යතාවය, තමන්ගේ ජීවිතය සැමරීමට ඉස්සරහට එන්නේ ඇයි කියන එක අපි තේරුම් ගන්න ඕනි. ඒක වතාවතක් විදිහට නැත්නම් ඒක පැවැත්මක් විදිහට අලි අලි සිද්ධ වෙන්නේ ඇයි කියන එක අපි තේරුම් ගන්න ඕනේ. උදාහරණයක් විදිහට අපි ඕනම තමන්ගේ විශ්වාසයන් මත පදනම් වෙච්ච බැලූ බැලමට තේරුමක් නැති කියලා තව කෙනෙක්ට කියන්න පුළුවන් දේවල් කරනවා. අපි තමන්ගේ ආගමික විශ්වාසයක් මත යම්කිසි වන්දනාවක් කරනවා, පූජාවක් කරනවා, නැත්නම් ශාන්ති කර්මයක් කරනවා, තොවිලයක් කරනවා, නොයෙකුත් දේවල් තමන්ගේ විශ්වාස මත කරද්දී තව කෙනෙක් ඒක බලලා කියනවා මොකද්ද මේක තේරුමක් නැහැ කියලා. ඒතරය ලෝකෙ හැමෝම තමන්ට අනන්‍ය වෙච්ච තමන්ගේ දේවල් කරලා තියෙනවා, කරනවා. ඒ වගේ දේවල් සමහර අයට තේරුම් ගන්න බැරි වුණාම අනවශ්‍ය සැකයක් ඇති වෙනවා. ඉතින් මෙතන මේකේ තියෙන සියලුම අංග කාලයක් තිස්සේ හැදිලා තියෙන්නේ මේ අනන්‍යතාවය ඇස් දෙකට, මිනිස්සුන්ට, සමාජයට මගහැර යන්න බැරි විදිහට ශක්තිමත්ව ස්ථාපිත කරන්න අවශ්‍ය නිසා තමයි මේ වයිවර්ණ බව, මේ සඳර්ශනීය බව, මේ නර්තනීය බව, මේ සියල්ල ඇති වෙලා තියෙන්නේ. ඉතින් මේකේ ලංකාවේ නූතන ප්‍රයිට් මූමන්ට් එකේ විශේෂත්වය තමයි මම ඇත්තටම දකින්නේ මේක 2018 දී මෛත්‍රීපාල සිරිසේන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා කුමන්ත්‍රණයක් කරලා මහින්ද රාජපක්ෂව අගමැති කරන මොහොතේ එයට එරෙහිව
මම දැකපු වාර්තාකරුවෙක්ට මම දැකපු පළවෙනි ඍජු සංක්‍රාන්ති සමාජභාවී සහ සමකාමී ප්‍රජාව ඍජු ඇවිල්ලා එළියේ දේශපාලන විරෝධයක් කරන තමන්ගේ අනන්‍යතාවය තමන්ගේ වර්ණ කොඩිත් එක්ක. ඒක මතක තබා ගන්න, ඒක මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයා සමන්වල කතාවක් කියලා කරපු ප්‍රකාශයක් එක්ක තමයි ඒක සිද්ධ වෙන්නේ. හැබැයි මේ විරෝධය එන්නේ ඒක විතරක් පදනම් කරගෙන නෙමෙයි. ඒ වෙලාවේ සිද්ධ වෙච්ච දේශපාලන අර්බුදය, ඒ විදි රටේ තිබුණු දේශපාලන පිළිනේ, මේ දෙකම එකතු වෙච්ච අරගලයක් විදිහට තමයි මේ විරෝධය, විරෝධතා මාලාවක් ඒ දවස්වල පැවතුණා. ඒක උනේ ඉතින් පස්සේ අරගලය. අරගලයේ මොහොතේ දේශපාලන සමාජීය ගෝඨාභය ගෙදර, ගෝඨාභය රාජපක්ෂ ගෙදර යන්න කියන එක සහ ඒකත් එක්ක ගැටගැහිච්ච අනෙකුත් දේශපාලන අයිතීන් එක්ක තමයි මේ ලංකාවේ ප්‍රජාව එළියට එන්නේ, සහ විශේෂයෙන් තමන්ගේ දේශපාලන ප්‍රකාශයන් එළිය කරන්න විශේෂයෙන්ම පටන් ගන්න. ඒක ලංකාවේ ප්‍රධාන ධාරාවේ දේශපාලනය තුළ එළිපිට ශක්තිමත්ව කරන මේක. මගේ මිතුරන් හිටියා ක්‍රියාකාරීන්, සමකාමී ක්‍රියාකාරීන් සහ ඒ ඔවුන් තමන්ගේ අනන්‍යතාවය ප්‍රසිද්ධියේ ප්‍රකාශ නොකර තමයි කාලයක් මෑතක් වෙනකම් මගේ සමහර අපේ මිත්‍රයන් හිටියේ. නමුත් පසුගිය වසර කිහිපය තුළ එළියට පැමිණීම සහ දේශපාලනික ක්‍රියාවලදී ඍජුව සිට ගැනීම සිද්ධ වෙන්න පටන් ගන්නවා. අපේ රටේ සිනමාකරුවන් ඇවිල්ලා නිර්මාණ කරන නොයෙකුත් විදිහට පහුගිය වසර කිහිපයක් තිස්සේ ඒක එනවා. මතක තබා ගන්න එක බද්ධ වෙලා තිබුණා මේ රටේ අර අනෙකුත් අයිතිවාසිකම් සියලුම දේශපාලන අයිතිවාසිකම් ව්‍යාපාර එක්ක. ඒක නිසා තමයි අපි හැමෝම එකට වැඩ කරන සහ එකට බද්ධ වෙච්ච ව්‍යාපාරයක් විදිහට, එක එක ක්‍රියාවක් විදිහට මේක එන්නේ. ඒ නිසා ඒ එකතුවත් එක්ක තමයි අපිත්, ඒ කියන්නේ මේකේ පණිවිඩය තමයි ඔබ මෙම ප්‍රජාවට අයිති කියලා හරි අඳුනගෙන තියෙන්න ඕනෙත් නැහැ, තමන් එලිපිට කියලා තියෙන්න ඕනෙත් නැහැ, සහ තමන් අයිති වෙන්න පුළුවන් නොවෙන්න පුළුවන් ඒක එලිපිට කියලා තියෙන්න ඕනේ නැහැ. ඔබට ඕන කෙනෙක්ට මේකට සහභාගී වෙන්න පුළුවන්, මේකට පැමිණීම ඔබට ඔබ සහයෝගය දෙන කෙනෙක් විදිහටයි ඕනම කෙනෙක්ට සහභාගී වෙන්න පුළුවන්. මේක CMU එක ළඟින් පටන් ගන්නෙ මං හිතන්නේ දවසේ සියල්ල මං හිතන්නේ අනවුන්ස් කරයි. ඒත් එක්කම විහාරමහාදේවි උද්‍යානයට යන්නේ පාගමනක් ආකාරයෙන්. ගිය අවුරුද්දෙත් මේක තිබුණා, ගිය අවුරුද්දේ අනිත් පැත්තට දෙවෙනි විහාරමහාදේවි කියන CMU එකට. මේ අවුරුද්දෙත් ඔබ හැමෝටම ආරාධනා කරනවා ගිය අවුරුද්දට වඩා දැවැන්ත විදිහට මේක සාර්ථක කරගන්න දායක වෙන්න කියලා. මෙම පාගමනේදී වෙනත් දේශපාලන අවශ්‍යතා, බඩගින්න, බඩුමිල, අසාධාරණය, මර්ධනය, මේ සියලුම අවශ්‍යතා දේශපාලන ඉල්ලීම් රැගෙන තමයි මෙම පාගමනත් එක්ක සම්බන්ධ වෙන ප්‍රජාව සම්බන්ධ වෙන. මොකද ඔවුන්ට සමාජයේ අනෙක් ප්‍රශ්න වලින් මිදිලා ඉන්න විදිහක් නැහැ. උදාහරණයක් විදිහට නූතන මේ දේශපාලන ව්‍යාපාරය මම දැකලා තියෙන විදිහට ඉතාම ශක්තිමත්ව දෙමළ ජනතාවගේ අයිතිවාසිකම්, මලයාගේ ජනතාවගේ අයිතිවාසිකම් තුළ සියලු අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී ඉඳලා තියෙනවා. ඉතින් අවසාන වශයෙන් ඒ නිසා තමයි ඇයි කියන ප්‍රශ්නේ ඇහුවොත් අපිට වැදගත් වෙන්නේ කාටවත් කියන මට මගේ නිදහස, මගේ සතුට, මට සතුටින් ආදරය කරන්න බෑ තව කෙනෙක්ට ආදරය කරන්න අයිතිය නැති මොහොතක, තව කෙනෙක්ට ආදරය කරන්න දෙන අයිතිය සීමා කරපු මොහොතක මට ආදරය කරන්න බෑ. මම කවුද කියන එක එළියේ මට ප්‍රකාශ කරන්න බෑ තව කෙනෙක්ට තමන් කවුද කියන එක ප්‍රකාශ කරන්න සීමා කරලා තියෙන මොහොතක, සීමා කරලා තියෙනවා නම් අපි මේ රටේ ලෝකයේ සමකාමී සංක්‍රාන්ති සමාජභාවී ප්‍රජාව, එහෙම නැත්තම් සමකාමී කෙනෙක්, සංක්‍රාන්ති කාන්තාවක්, සංක්‍රාන්ති ලිංගික පිරිමියෙක්, මෙවැනි අය තමන්ගේ ගේ ඇතුලේදී, පොලිසියේදී, රාජ්‍ය ආයතනවලදී, රස්සාවේදී, මේ හැම තැනදීම පීඩා විඳිනවා. බොහෝ අය හිතනවා මේක මධ්‍යම පාන්තික විනෝදාස්වාදයේ උදෙසා තියෙන වැඩක් කියලා. ලංකාවෙත් ඉන්නවා යම්කිසි මධ්‍යම පාන්තික අසංවේදී පිරිසක් තමන්ගේ අයිතිය තමන්ගේ ධනයත් එක්ක ඒගොල්ලෝ තහවුරු කරගෙන ඔවුන් සීමා වෙච්ච පිරිසක් ඉන්නවා තමයි. හැබැයි ඇත්තටම මේ රටේ ඇඟලුම් කලාපයේ වැඩපොළක ගියාම වර්ෂාව කරද්දි, එහෙම නැත්නම් ජනමාධ්‍ය ආයතන අපේ රස්සා කරද්දි අපි දැනුවත් සිදුවීම් තිබෙනවා. සමහර අය එම අනන්‍යතාවලට අයිති නොවුනත් එම අනන්‍යතාවල කියලා පීඩාවට ලක් කරලා තියෙනවා. පාසලේදී, හොස්ටල් එකේදී, විශ්වවිද්‍යාලයේදී ගුරුවරුන් නැතින්, වැඩිහිටියන් නැතින්, ආගමික නායකයන් නැතින් හැම තැනදීම පීඩාවට ලක් වෙනවා. තමන් කවුද කියන කෙලිපිට කියන්න බැරි පීඩාවකට ලක් වෙනවා. මේක දැවැන්ත, ඒ කියන්නේ මේකෙන් බොහෝ විට ආර්ථික හයියක් නැති සමාජයේ ඊයේ වශයෙන් ඉහළ පැවැත්මක් තියාගන්න බැරි අයට තමයි විශේෂයෙන්ම පීඩාවට මුහුණ දෙන්නේ. පොලිසිය රැඳගෙන ගිහිල්ලා පොලිසියදී හිංසා කරනවා. එතන ලිංගික හිංසනය, අපරාධ, ශාරීරික, වාචික, දරුණු හිංසාවන් ගොඩක් තිබෙනවා. ඉතින් මේ සියල්ලට එරෙහි සටනක් විදිහට තමයි අපි ඉන්නවාය කියන එක සමාජයේ තහවුරු කිරීම සඳහා මෙම පාගමන පැවැත්වෙන්නේ. එම නිසා අපි හැමෝම මේකට සහයෝගය දෙන්න ඕන කියන අතරේ මම ඉල්ලනවා ඔබ
බියෙන් සැඟවී තියෙන සිටින කෙනෙක් නම් තමන් ගැනන්නේතාවය ප්‍රකාශ කරන්න නැතුව අපි මම ඉල්ලා සිටිනවා ඔබ සූදානම් නම් එළියට එන්න. ඔබ ඔබේ අම්මාට තාත්තාට අම්මේ මම මෙහෙම මගේ අනන්‍යතාවය මේකයි කියලා කියන්න බය නැතුව එළියට එන්න. මම මගේ අනන්‍යතාවය මේකයි කියලා මිතුරන් ඉදිරියේ බය නැතුව කියන්න ඔබට හැකිය ඔබට උවමනාව තිබෙනවා නම් ඔබ සූදානම් නම් ඔබ එන්න. අපි මේ සමාජය තුළ ඔබ පිළිබඳ ඔබේ අනන්‍යතාව පිළිබඳ හදලා තියෙන මතය වෙනස් කිරීම සඳහා අපට හැකි උපරිමය කරනවා උපරිම සහයෝගය දෙනවා. අපි මේ ජුනි මාසයේදී ප්‍රයිඩ් මන්ත් එකේදී ගිය අවුරුදුවල කරගෙන ආපු වෙනස තවත් දැවැන්ත වෙනසක් කරා තල්ලු කිරීමට එකතු වෙනවා. News 19.lk